රයිට් මේකෙන් දැන් අපි මාර සද්දයක් එන්නේ පාරේ සමාවෙන්න එකට. රයිට් මේකේ දැන් මේ පැත්තේ නට් එක ස්ප්‍රින් රිටර්න් එක සම්පූර්ණයෙන් මැෂින් එකෙන් ගලවන්න එපා. මේක සාමාන්‍ය සොකට් එකකින් උනත් කරන්න පුළුවන්. මම ලේසියට ගැලෙව්වේ. ඊට පස්සේ ඊටු ටික අතින් තමයි අපි ගලව ගන්න ඕනේ හිමීට. මොකද මේකේ ස්ප්‍රින් එකත් එක්ක මේක එළියට විසි වෙන්න බලනවා. රයිට් ඊට පස්සේ ඔන්න අපි අපේ නට් එක ගැලෙව්වා. රයිට් ඊට පස්සේ අපිට පුළුවන් මේක ඇතුලේ තියෙන ස්පේසර් එක ගන්න එළියට. ස්පේසර් එකට පොඩ්ඩක් අත තියාගෙන මේක ඇතුලේ තියෙන පරණ ඔයිල් ටික අයින් කරමු. ඔයාලට පේනවා ඇති පරණ ඔයිල් ටික යනවා එළියට. ස්පේසර් එකට අත තියාගන්න නැත්නම් මේ ටික ඔක්කොම එළියට වැටෙයි. අපි දැන් ස්පේසර් එක බලමු. ස්පේසර් එක එනවා එළියට මේ. ඔන්න පළවෙනිට මෙන්නේ ස්පේසර් එක. right මෙන්න අපි ස්පේසර් එක ගත්තා. ස්පේසර් එක අපි ගත්ත අතරම තියාගමු. නැත්නම් ඔක පැටලෙනවා right. ඊට පස්සේ අපේ ස්ප්‍රින් එක ගත්ත හැකි ස්ප්‍රින් එක එනවා. right ස්ප්‍රින් එක එළියට එනකොට ඔයාලට පේනවා එතන තියෙනවා වොෂර් එකක්. ඊට පස්සේ තමයි අපේ ස්ප්‍රින් එක එළියට එන්නේ. ස්ප්‍රින් එකත් මේ චූටි පැත්ත පල්ලෙහාට හිටින්න තියාගමු. ඊට පස්සේ මේක හොඳට මෙහෙම මෙන්න මෙහෙම ප්‍රෙස් කරන්න ඕනේ right. එතකොට ඇතුලේ හිර වෙලා තියෙන ඔයිල් ටික ඔක්කොම එළියට එනවා. right ඊට පස්සේ අපි මේ වැඩේ පිළිවෙලට වෙන්න ඕන හින්දා තවත් ඔයිල් හැලෙන එක නවත්ත ගන්න අපි මේ නට් එක මෙතන කරගමු right. පොඩ්ඩක් අපි ඒක කරකවලා තියාගමු නැත්නම් අපි ඊතුරු වැඩ ටික කරදී ඔයිල් චුට්ටක් හැලෙනවා. ඊට පස්සේ අපිට දෙන්නේ ඊට පස්සේ අපිට පුළුවන් ඩස් සීල් එක අයින් කරන්න. ඒකට පොඩි ෆ්ලැට් ස්ක්‍රූ එකක් ඕනේ. right ඔන්න මම ඩස් සීල් එක අයින් කරා. මේක මම කලින් ගලවලා තිබ්බින්ද චුට්ටක් ලේසි ගලවන්න. ඩස් සීල් එක අයින් කරමු. ඩස් සීල් එක ගැලවුවට පස්සේ ඊට පස්සේ අපිට කරගන්න දෙන්නේ මේක ඇතුලේ තියෙනවා අපේ ඔයිල් සීල් එකේ ලොක් එක. ඒක ඇත්තටම ඔයිල් සීල් රිටේනර් ලොක් කියලා තමයි කියන්නේ. මෙහෙම අල්ලගෙන ස්ක්‍රූ එකෙන් අපිට පුළුවන් යාව එළියට ගන්න. right ඔන්න ඔයාලට පේන්න ඇති එක. මෙන්න තියෙන ඔයිල් සීල් එකේ ලොක් එක. ඊට පස්සේ තමයි අපිට වැදගත්ම කොටස තියෙන්නේ. right ඔන්න දැනට මම ආයෙත් අර නට් එක ගලවලා අයින් කරලා මේක ඉතුරු වෙච්ච ඔයිල් ටික ඔක්කොම මේකට හලා ගන්න ඕනේ. මොකද නැත්තම් අපිට ඔයිල් නාන්න වෙනවා. හරි මම හිතන්නේ ඔයිල් ටික ඔක්කොම ගිහිල්ලා තියෙන්නේ. ගන්න අපි මේක අයින් කරමු. ඊට පස්සේ තමයි වැදගත්ම කොටස තියෙන්නේ. ඊට පස්සේ මේකේ උඩ කොටස සම්පූර්ණයෙන් පල්ලට තද කරනවා. තද කරපුවාම මෙතන ඇතුලෙන් බලපුවාම අපිට පේනවා අර නට් එක දාගන්න හදලා තියෙන තැන. හරිද? ඔන්න අපි දැන් මේ ටූල් එක ෆිට කරගන්න යන්නේ. මේ වගේ පවර් හැන්ඩල් එකක් ගන්න. ඒකට ගහන්න මේ වගේ එක්ස්ටෙන්ෂන් කෑල්ලක්.
ඊට පස්සේ අපිට ඕන වෙනවා මෙන්න මේ අපි හදාගත්ත ටූල් එක. ඒක මේ පැත්තට ගහනවා. ගහලා මේ පැත්ත සපෝට් එකට තව මොකක් හරි බොක්ස් එකක් අපි මේ විදිහට ගහ ගන්නවා. රයිට්. ඊට පස්සේ මේක මෙන්න මෙහෙම උස්සලා මේක ඇතුලේ තියෙන අර නට් එකක් දාන්න පුළුවන් කටට මේක මෙහෙම යවන්න ඕනේ. යවලා නට් එක එතන ලොක් කරගන්න ඕනේ. රයිට්. හරි. රයිට්. එතකොට ඔන්න අපේ ඇටවුම හරි ටූල් එක දාලා තියෙන්නේ. දැන් මේක කරකද්දි ඔයාලට දැනෙන්න ඕනේ අර පල්ලෙහා තියෙන කළු පාට කෑල්ල කැරකෙනවා කියලා. ඒ කියන්නේ අතන හරියට නට් එකට වැටලා තියෙනවා. ඊට පස්සේ මේක අපි දැනට පොඩ්ඩක් මෙහෙම තියාගමු. ඊට පස්සේ දැන් මම තනියෙන් වැඩ කරන නිසා මට ඇලන් කී එක භාවිතා කරනවට වඩා මේක භාවිතා කරන එක ලේසි ඉම්පැක්ට් ගන්න එකට දාලා රයිට්. මම ඒක දාගන්නම්. ඔයාලා ගෙදෙද්දි කරනවා නම් ඔයාලට පුළුවන් මේ වගේ සාමාන්‍ය ඇලන් කී ටූල් එකකින් මේක ගලව ගන්න. ඒකට කාගේරි සපෝට් එක ඕනේ රයිට්. මම මේ ටූල් එක මේකට ගහ ගන්නවා. රයිට්. ඊට පස්සේ දැන් මේක නට් එකට ලොක් වෙලානේ තියෙන්නේ. හරිද? ඒක අපි මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරවන්න ඕනේ. අනිත් පැත්ත හරවලා ඒක අපි කකුලෙන් පාග ගන්නවා. රයිට්. ඊට පස්සේ යට කොටස කකුලෙන් පාගගෙන රයිට්. ඔන්න දැන් අපි නට් එක බුරුල් කරා පල්ලෙහා තියෙන ඇලන් කී එක. ඒ හින්දා නට් එක බුරුල් කරා. දැන් අපි මේ ටූල් එක එළියට ඇදලා ගමු. ඔයිල් තියෙනවා රයිට්. රයිට්. මේ ටූල් එක ගන්නකොට අපිට පේනවා අපිට අවශ්‍ය කොටසත් ඒත් එක්කම ඇදිලා එළියට එනවා. රයිට්. මේක තව ස්ප්‍රින් එකක් මෙතෙන්ට එනවා රයිට්. එතකොට මේ තියෙන්නේ පිස්ටන් එක රයිට්. ඒක අපි මෙන්න මේ විදිහට අපිට එළියට ගන්න පුළුවන්. ඒකත් යන්න ඕනේ පල්ලෙහා අතට රයිට්. ඒක මෙන්න මෙහෙම අපි තියාගමු පැත්තකින්. ඊට පස්සේ බලමු ඒක ඇතුලේ තව මොනවද අපිට ගන්න පුළුවන් කියලා. තව ඒකේ පොඩි ස්ප්‍රින් එකක් තියෙන්න ඕනේ. මේ තියෙන ස්ප්‍රින් එක. හරි. මේ තියෙන ස්ප්‍රින් එක. රයිට්. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක දෙකට වෙන් කරගන්න. ඊට කලින් අර එහා පැත්තේ තියෙන ඇලන් කී එක, ඇලන් කී නට් එක අපි අරගෙන ඉමු එළියට. මේ තියෙන්නේ ඇලන් කී නට් එක. ඒකට පොඩි වොෂරයක් එනවා. බලන්න ඒකත් ඇති ඇතුලේ. ඒකට පොඩි වොෂරයක් එනවා රයිට්. ඊට පස්සේ අපිට තියෙන්නේ
මෙන්න මෙතනින් අන්තිම කොටස හරිද මෙතනින් මේක දෙපැත්තට අදින්නයි right ඔන්න හරි ගැලෙව්වා කොටස් ටික මේකේ තමයි මෙතන ඔයිල් සීල් එක තියෙන්නේ right අපි දැන් අලුත් එක මේකට දාන්න යන්නේ right අපි දැනට මේ ගලවපු එක අපි දැනට මේ ගලවපු ටික මෙහෙම තියලා අපි යමු අනිත් මම ඔයාලට ඉස්සෙල්ලා හැඳින්වීමේදී පටන් ගත්ත එකේ ඔයිල් සීල් එක නැවත සවි කරගන්න right එතකොට මම හිතනවා ගලවන විදිය ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් එහෙනම් අපි දැන් අනිත් එක ෆිට කරන්න right. එතකොට මම එකයි ඔයාලට ෆිට කරලා පෙන්නන්නේ. ඊට පස්සේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නම්. right එහෙනම් අපි එහා පැත්තට ඒක ෆිට කරන්න පටන් ගමු.